මේවා දාගන්න ඕනේ. රින්ස්ද? රින්ස් දාගන්න. අන්නේ කාණු වලට වැටෙන්නේ ඔව් අන්නේ නෑ ඒ කාණු වලට වැටෙන්නේ අම්මෝටි අනිත් දෙක දෙයක් තියෙනවා දාගන්න. මේ දෙක සමානයි නේද? ඒක පාට දෙකක් නේ. නෑ මේ දෙකේ උනාට එක සමානයි මේ. ඉතින් වාහනේක උඩටම දාන්න. වාහනේ පාටේ. නේ. ඉන්නේ ගියාම අප්පා මොනවද කරන්නේ? ඉක්කොත් පිටා. ඕකෙන් පිටා තවත් දෙයක් වෙයි. මේ බූම්බු පොඩ්ඩක් ගන්න. මේ හොඳ බූම්බු දෙක තියෙනවා. මේ මොකද? ඔව්. මේ පිටා ස්වැල් වගේ තියෙනවා. Oh nee, ik kan het niet. ගෙදරන් ගේනවා. Jou nou. Ja. වෙට් ලගන්න. මඩි ගියා. මොනවද ගියා? උඩයකට වැටුනේ. උඩයකට වැටුනේ. පල්ලෙහාකට දාන්න ඕනේ.
දකින්නයි. හරි. එතන මුල ඉඳන් යන්න. හරි. මම බරපතල දෙයක් කරගන්න. දැන් පින් එක ලොක් එකක් එක පැත්තක. පින් එකත් ඇවිල්ලා නේද? පින් එක දිහා. මේකේ ඉන්නට් එක කොයි පැත්තේ තියෙන්නේ? උඩ නේද? මේ අතට එන්න ඕනේ. ඒක බලමු. මේ ඉන්න එක උඩට එන්න බෑ. බෑල් පොඩ්ඩක් දෙන්න හෙඩ් එක. මොකක් හරි ගහලා මේක පින් කියලා ගහලා දෙනවා. එතකොට මේකේ හෙඩ් එකේ උඩ පැත්තනේ. කාබුරේටර් පැත්තනේ. ඒ පැත්තේ ඇල් එක ලොකුයි. ඒතකොට ලොකු පැත්ත මේකනේ ඉන්න එක මේ. මේ කාබ් එක නේ. ඔව්. මේ එක්සෝස් නේ. ඒතකොට මේ ඉන්ලට් එක මෙහෙට එන්න ඕනේ එන්ජින් එකේ උඩ පැත්තට. මේ පැත්තට එන්නේ. මේ එන්ජින් මෙන්න මේ අතට. උඩ පැත්තට මේ යට. ඔය උඩ පැත්ත. මේ උඩ පැත්ත. මේ ගියර් එකනේ යට පැත්ත. උඩ පැත්ත. ඒක මේක තියන්න ඕනේ. අනේ දැන් ෂුවර්. හරි හරි. කොට පින් ලොක් එක මෙන්න මේ පින් ලොක් එක මේ පැත්ත දෙන්න පින් ලොක් එකක් දාන්න මේ එකක් දාගන්න. මෙන්න මේ පැත්තට පින් ලොක් එක දානවා. මේ පැත්තට පින් ලොක් එක දාලා යටින් ගහලා පින් එක දෙපැත්තට යනවනේ පින් එක දිනවා. දෙකම තියෙනවා. පින් ලොක් එකක් දාගන්න ඕනේ. ලොක් එක තමයි දැන් බලන්න. මේකේ දැන් එක පැත්තක් දාන්න බෑ. දාන්න අමාරුයි නේද? ඈ? මේ දාන්න අමාරුයි. මේ පින් එක දෙපැත්තට දාන්න. යනවාද කියලා? අද? යනවා. ගණන් බැරිද? හරි හරි. මේක දාන්නයි. නෑ නෑ. හේතු මොකක්ද? ඇටි පොඩ්ඩක් ඉතින් තියෙනවා. එහෙම තියෙන පින්නේ පොඩ්ඩක් බස්සන්න මම කොහොමද එක පැත්තක්ද? මේ පැත්ත දාගන්න. ඉතින් දිව ගන්නවා. කරකෝල යටට ගන්නවද? ගන්න උතන ගැප් එකේ තියන්න එපා. හරි. ගවුමට වැටලා. වැටලා. ඒතර මේ ගැප් එකේ තියන්නේ නේ. ගැප් එකේ තියුනේ. තියන්න වෙනවා වගේ මොකක් හරි තෙල් යන්න හරි තියන්නේ අර නේද? නේද? ඔව් ගැප් එකේ තියුනේ ඔව් වැටලා. එතන තියන්නේ. හරි.
ඉතින් කානුව වගේ තියෙනවා. ඔව්. අනිත් පැත්ත අනිත් මේ පැත්ත බලන්න. අනිත් පැත්ත දැන් දාන්න බෑනේ මේක දාලා ගහන්න බෑ. ඒකත් තියෙනවා. දැන් බලමු ඔබ දාන්න ඕන. ඉන්නේ උඩ පැත්ත කිව්වා. දාන්න ඕන. යා පැත්තේ මේක හරි. ඉන්නේ කොහෙද? ඉන්නේ උඩ. ඔව් ඉන්නේ මේ උඩනේ. ලොක් එක ওই පැත්තට නෙමෙයි දැන්. මේ අනිත් පැත්තෙන් ලොක් එක. කානුව බේරෙන්නේ පේනවා. කානුවේ. ඔතන දාගන්න යනවා අමාරු. මේ ආස්තෙන් එන්න මේකට මේ රෙදි කෑල්ලක් ගහ ගන්න ඕන. අස්ත වැටුනොත් රෙදි කෑල්ල. පින් එක මේ ලොක් එක. ඒක මේ උඩින් ගහන්න. වටේට. එද්ද? කානුව දාන්න. තදලා නෑටම. හරි. බලන්න. අතේ කරගෙන. එන්න ගැප් එකට ගන්න. හොඳට බලන්න. කානුව වෙලා. හරි. යනවානේ. දැන් මේ රින්ග්ස් මේවා කරලා බෝර් එකට මෙතන පැකින් එක දාලා ඉන්නන්න. බෝර් එක පැකින් එක දාන්න. ඔව් ගියා. මේ පැත්තට තියනවා. අනේ බස. පැකින් එක ගන්න. මේ දෙක තමයි බට දෙක ඉන්නේ. මේක. ඕක තමයි. ඕක තමයි. නෑ ඒ උනා ෆයර් එක නේද? ගෑස් කට් එක උඩනේ. ගෑස් කට් එක. මේ වගේ. හ්ම්. හරිද? ආගේ දැන් ගෑව. ඔව්. මේක හොඳයි. මෙතනට රින් එකක් ලෑස්ති කරගන්න. ඒක ආයෙ හිල් කරනවද මේ? පින් එකේ. ඔය දැන් රින් එකක් කියනවනේ. ඒ රින් එකක් ලෑස්ති කරගන්න ඕන. මෙතනට රින් එක පරණ එක අලුත් එකක්. අලුත්. රින් එක එනවා මෙතනට මුකුත් එන්නේ නැහැ. මට කියන්නේ මෙතනට මුකුත් එන්නේ නැහැ. අන්න අර සීල් එක කියන්නේ. නේ. කතරු මේ රාත්‍රී වෙනවයි නන්නේ. ගොඩක් තියෙනවා මොනවා. අනේ ඒ වගේ පේන්නේ. කොහොමද? තව රත් එකක් තියෙනවා.
අවරත් එකක් තියෙනවා. තව එකක් එනවා මම හිතන්නේ අරකට. අර හෙඩ් එකේ ගාව අතන. අපි නැතුන පාකකින් හදලා. ඔය තියෙන තව රතු එක. ඒක මම හිතන්නේ අතන. මේ මීට උඩ එක. ඔව්. එක සයිස් නේද? නෑ. මේක බහිනවා කට්ටේ. හරි. මෙන්න මේක පොඩ්ඩක් අතට දාන්න. කට්ටේ බහින එකද දාන්න. මේ රතු එක උඩ එක. අතන අරකට එන්නේ ඔය හෙඩ් පැකින් සෙට් එකට එන්නේ. මේකද? ඔව් ඔව් හෙඩ් එකට මෙන්න මෙතනට එන එක. කොතනද ඒක එන්නේ මෙන්න මෙතනට. මෙන්න මේකට එන්නේ. ලොකු එක. ඔව්. මේ මොකක්ද? ඒක ට්විච් එකක්. ඒක තිබිච්ච එක. ඔරිජිනල්. ඒක එහෙම තියෙන්නේ. ඔය සයිස් එකක් තියෙනවා. බාධාවක් නැහැ. ප්‍රශ්නයක් නැහැ නේ. චප් වෙලා නෑ. එහෙම ඕනේ. ඒක මෙතනට එකක් එන්නේ නැහැ නේද? දැන් ඔක හරවලා දැම්මම කොතනට දෙන්නේ හිල? නෑ මේක ඔතනට නෙමෙයි බෝර් එකට නෙමෙයි. මේක හයි කරගෙන ඉන්නේ. මේක හරි මෙතන හරි. මෙතන වෙන්නේ මේකක් එන්නේ නැහැ. එතනට පැකින් එක විතරයි එතන රවුමක් එන්නේ නැහැ මම හිතන්නේ. කො මෙන්න මේ රවුම එනවද දන්නේ නැහැ. කොහොමද? මේ චූටි රවුම. විඩ්‍රෝව කොහොමද දාන්නේ? යුටිරවුම් මේ තියෙන දැන් මේ මැගින්ටෝ දෙකක් තියෙනවානේ. නෑ නෑ ඒ රවුම් එනවා. ඒවා මේවා. මෙන්න මෙතන බලන්න. ඔය රවුම්. ඒක වෙන්නේ නැහැ හැබැයි. ලොකු බහින්න ඕනේ. ඔව් බහින්න ඕනේ. බැසේ නේ. කළු රවුම බහිනවා. කළු කියන්නේ මෙන්න මේ රවුම් තියෙනවා. කළු රවුම් නේ මෙන්න මේ දක්වලා මෙහා ඔය අනිත් ලොකු රින් දෙක මේ ලොකු රින් මේ ටැපට් කවර් නේ. ඒ ටැපට්. වහින එකක් තියෙනවා. අන්නේ. හොඳයි නේද? එකක් තියෙනවා තව කොහෙට හරි උඩටත් එකක් ඇවිත්. ඕක නේද? හෙඩ් පැකින් එක ගන්නකො. ගෑස් කට් එක. ගෑස් කට් එක. ගෑස් කට් එකේ බහිනවා. ගෑස් කට් එකේ මෙන්න මෙතනට එනවනේ මේ එල්ලුවා මෙයා. මෙතනට එනවා. ඊට පස්සේ මෙන්න මෙතනටත් එනවා මේක. මෙන්න දෙන්න තමයි ඔය තියෙන්නේ. ඒ කියන්නේ ඒක ගොඩින් තියාගන්න. ඒ දෙන්න කියන්නේ එළියෙන් තියාගන්න. ඔව්. ඒ කියන්නේ අර අතන එකත් අයින් කරන්න ඕන හිතන්න. කොතන? අර උගේ හෙඩ් එකේ තියෙන. මට ඒක පොඩ්ඩක් දෙන්න හෙඩ් එක පොඩ්ඩක්. ඕක අක්කලා දාන්න. මරුනේ. හෙඩ් එකේ මෙන්න මේ මෙතන මේක අයින් කරනවා. ඒක අක්ක. ඒක පීයක් කරගෙන අයින් කරනවා. මේ දින පීතක්. ඔන්න තඹ මේකක් ගහලා වගේ තියෙනවා ඒක. වටේ? ඔව්. ඒ වටේ පොඩ්ඩක් ඔකකින් පාදන්න උඩ. යාරින් බටයක් වගේ. දැන් මේ අර බහිනේව හැරියට එනවා. බුෂ් මේවා. මේ බුෂ් ඔකට එන්නේ මෙතනට එන්නේ නැහැ නේද? බෝර්. ඈ? බෝරකට. හරි ඕහොම දියන්න. දැන් මෙන්න මේව මෙතනට එකක් දාන්න මේ වගේ නේ. ඒක දාන්න. කොහොමද ඒක දාන්න? මේ ලික් වෙන්නේ නැති ෂූස් ගාලා විදි. ගාවුන්ට හරි ගාන්න ඕනේ. ගන්න බෑ. ගාන්න මෙතන වහගන්න. මෙතන මෙතන වහගන්න නැතුව ගාන්න ඕනේ. අනිත් ටික ගාන්න මෙතන අන්තිමට ගාන්න. නෝ පිස්ටන් එක හැදලා. පිස්ටන් එක ගෑවුණා. ටක් ගෑවේ තමයි.
මේක පරිස්සමෙන් ගන්න. හිතන්න. ඉංග්‍රීසි තියාගෙන හරි. දැන් මගේ විවාහ ගන්න බෑ. මගේ විවාහ ගන්න නෑ. ඇද්ද? ඇද්දනේ. මොකක්ද? රින්ග්ස් බසන්න ඕනේ. බස්සන්න රින්ග්ස් පැත්ත වෙනස් මේක කරලා තෙල් ගන්න ඕනේ. ටිකක් දාන්නත් වෙයි මේ. මේ තියෙන තෙල් හැබැයි හදිසි නැතුව පොඩ්ඩක් ඉන්නව තෙල් නොදා පොඩ්ඩක්. බසන්න මේක ඇතුළේ පියලා මේ මෙන්න මේ රින්ග්ස් මෙහෙම අර එහාට මෙහාට කරගන්න බෑ. මේක මෙන්න මේ පැත්ත දෙකේ තමයි අර හිල් දෙකක් තිබුණේ. කෑලි දෙකක් තිබුණේ. මේකේ මේ පැත්ත දෙකේ කෑලි දෙකක් තිබුණා. ඊළඟට මෙන්න මේකේ මෙන්න මේකයි තිබුණා. හරි මේ පැත්ත දෙකේ. බට දෙකක් ගන්න. මීටිං ගන්න. ඕ බාගේ මේ අනිත් බාගේ වහිනනේ අරගේ. හරි. ඉච්චරද මේක නේ? නෑ ඒ වගේ. ඊළඟට මේකේ මෙන්න මේ කොහොමද මම ෆොටෝ එකෙන් බැලුවා. මේකයි මේ අපි පිට කරනකොට අඩුත් දන්නේ නැහැ නෑ අඩු නෑ මේවා ලොකුයි ඒකයි පේනවා. පේනවා. නිකන් බලන්න. මේවයි බහින්නේ නෑ නේ. මේකෙත් බහිනවා. අන්න ඒකයි. අපි නාමුත්. මේකේ බහින්න බෑ හැබැයි මේකේ බැස්ස ගමන් මේක බ්ලොක් වෙනවා. මේකේ බහින්න බෑ. එහෙනම්. ඒක අර තෙල්ලෙන එක. ඒකේ බහින්න බෑ. වෙන එකට. ඒකට බෑ. මේකෙත් මෙන්න මේකේ පොඩ්ඩක් බහිනවා වගේ ගතියක් තියෙනවා. ඒක හැබැයි මේ පැත්තේ තිබුණා නේද මේක? මෙන්න මේ දෙකේ තිබුණේ. මෙන්න මේකේ දෙකයි තුනක් තිබුණා. මේකේ මේකට ඕන එකක් දාන්න පුළුවන්. අන්න ඒකක් දාන්න. තියෙනවද තා? හතරක් තියෙනවද? ඔව් එහෙනම් මේ දෙකේ දාමු. මේකේ දාන්න එපා. මෙන්න මේ තුනේම දාමු. අන්න. පස්සේ නැති ඒක එච්චර අවුලක් නැහැ. මේ මෙන්න මේ දැන් මේ පස්සේ දාන්නේ. ඔය යට ඒක උඩ දාමු. මේක දැන් හයි කරගන්න බෑ. මෙතන හරි. මේක හරි. දැන් ඕනේ මෙන්න මේකට සැලක් ගාලා වටේට සැලක් ගා ගන්න. ඊට පස්සේ මෙන්න මේකේ රින්ග්ස් තුන තියෙන තැනක් තියෙනවා. අන්න ඒක තියෙන දා ගන්න. අන්න ඒක සෙට් කරන්නේ රින්ග්ස් තුන. සෙට් කරන්නේ මම කිව්වේ දැන් අර මේ කොහොමද දුවන්නේ දැන්? දුවන්නේ මේ අතනේ උඩ අත. මෙහෙම නේද වදි? මේ අතනේ ගෙවෙන්නේ මේ දෙක ගෙවෙන්නේ. අන්න ඒ දෙකනේ ගෙවෙන්නේ. එහෙම අන්න හදන්න ඒ බෑ. ගෙවෙන පැටි වල නැති වෙන කරපන්. මේ පැත්තට ඔයිල් එක කරකවන. ඔයිල් එක කොතනද? මෙන්න මේ පැත්තට ඔයිල් එකකට. කරකවලා දෙවෙනි අර දෙක දෙපැත්තට තියන්න. දෙපැත්තට මෙහෙම වගේ තියන්න. ඔව් ගෙවෙන පැත්ත. කට්ට තියන්න එපා. ගෙවෙන්නේ නැහැ. කට්ටේ නෙමෙයි රවුම තියන්න මෙහෙ. රවුම තියන්න නම් මෙහෙම කට්ටේ තියලා. ඔව් කට්ටේ මෙහෙට තියන්න. ඔව් යට රින් බලන්න. ඔයිල් රින් එක නම් ඉතින් ඔයිල් රින් එක මෙහාට තියන්න. මේ රින් එක මෙහාට තියන්න. කොහොමද දෙකක් කෙලින් එන විදිහට තියන්න එපා. තුනක් තුනේ මේ රින් එක මෙහෙව තිබ්බා මේ රින් එක උන්නහට වගේ තිබ්බා. ගෙවෙන්නේ මේ අතනේ. ඒ පැත්තට හොඳට තියන්න. ඔව් ඒ පැත්තට හොඳට තියන්න. ඔයිල් රින් එක දැන් කොතනද? ඔයිල් රින් එක මෙහෙට. ඔයිල් රින් එක මේ පැත්තට කට්ටිය. ඒක පස්සෙන් ඒක තිබ්බා මෙයා මේක මෙන්න මෙහෙට තිබ්බා. හොඳට තිබ්බා. ඒ ගෙවෙන පැත්තටම කට්ටේ ඇවිල්ලා ඉන්නවා. ඒක මොකද?
මේක මේ පැත්තට මෙහෙම තියන්න එපා මෙහාට තියන්න. එහෙත් දිබ්බාව ඉතින් මේක තියන්න තරම් නැතුව යනවා. දැන් උඩ රින් දෙක මේ පැත්තයි අර පැත්ත තියන්න කට්ට දෙක. ඒක ඔයිල් රින් එකට ඒ කියලා ඉන්නේ. ඔයිල් රින් එක ටිකක් මේ වෙන්න තියන්න. පොඩ්ඩක් මේ කෙලින් එන්නේ නැති වෙන පොඩ්ඩක් ඇදලා. ටක් ගහම යනකොට ඔයද කියලා ඉන්නේ කරන්නේ. පොඩ්ඩක් ඇදලා. මේ උඩ අතර තියෙන ප්‍රමාණය ගෙවෙන්නේ නැහැ නේ යට අත. ඔන්න උඩ අතර ඔන්න හොදියලා. හොදියලා. අර දෙක මේ පැත්ත තියලා. අර දෙක ෂුවර් එකටම මෙහෙම මේක මෙහාට තියමු හරිනේ දැන් හරිනේ. උඩ එක මේක මෙහෙ රින් එක ඔයිල් එක මෙහෙ. හරි. ඒක හොඳයි. මෙහෙ හොඳට යනවා දුක රින් දෙක තියෙනවා. හොඳයි. ගැප් තියෙන දෙපැත්තට. ඔව්. හරි. දැන් බස්සක් බලන්න. බස්සන්න ඕකට ඉස්සෙල්ලා ගන්න බෝරේ. කොහොර රෙදි කෑල්ල. ඕකද ගන්න. අර හොඳ රෙදි දෙන්න. ඕකේ අනිත් පැත්ත ගන්න. දැන් මේ පැකින් එක වැටෙනවා. මට ඇනේ දෙන්න කොහොම මේකට බහින්න හදපු ඇනේ. තියෙනවා. කපුපේ. කපුපේ නේ. මේකේ අතුර මොකක්ද? 10. නෑ 10. මේකත් තියගන්න. හරි ඕක ගන්න. බෝරේ ගන්න. බෝරේ ගන්න. ඒක ගන්න. යන්නේ හරි. මේ රවුම උත්තන්ට තියෙන. ඕක ගන්න. මේ අස්ස මේ අස්ස මේක ගෑ. හරි කවන්නේ නේ ගෑ. මෙන්න මෙතන ආයි. මෙන්න මෙතන අස්ස. බෑ ගන්න. කවන්නේ. ටිකක් තියමු පොයින්ට් එකකින් මොකකින් හරි. නෑ ඒක නම් ගන්නන්නේ. එතන ඇතුළනේ. එතන ඕනේ. මොන හරි යා ඉල්ලඩ ගන්නවා. හරි. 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 මේක මෙතන ඕනේ නේද? මොන් ගන්න ඕනේ. කොතන? හරි හරි. හරි. මෙන්න මේ හරි ගන්න ඕනේ. ගොඩක් ගන්න බෑ. එතන යන්තන්නේ ගන්න. හරි හරි. මේක තියාගෙන මෙහෙම මෙන්න මේක දාන්න ඕනේ. රින්ග්ස් පේන විදිය. රින්ග්ස් ඇතුල් කරගන්න මේක උසමද? ඇතුල්ෙත් දෝ. ආසන්න කරගන්න. මේකත් විතර හරි. මේ කැලි දෙකක් හරි. ඔය අතට පේනවා නේද? බස්සන් බලන්න. දැන් පෙරලා කැරගෙන හනේ දැන්. කැරකෙන එක මම නවත්ත ගන්නවා. උඩට ගන්න වන්නේ උපන්න. බස් එක එක රින් වසන්න. උස්සලා දී. අපි රින් පැති හරිනේ ප්‍රශ්නයක් නැහැ. වෙනස් වෙන්නේ නැහැ. ක්‍රිස්තියන් කැරකුන්නේ නැහැ. ක්‍රිස්තියන් දැන් පේන්නේ නැහැ. මම බලන්න. මේ බැලුවට වැඩක් නෑ. නෑ ඔහොම ඔන්න ප්‍රෙස් කරගන්න නිකන් බටේ මෙහෙම මෙන්න මෙහෙම කරලා කොහොමද ප්‍රෙස් කරන්නේ? මේක විතරක් නෙමෙයි බං. දෙකක් බැස්සා. දෙකක් බහැලා. එහෙනම් මේක ඔයිල් එක විතරයි. ගැප් එක කොහෙද? ගැප් එක ඉතින් අර තියපු පැත්තට තියෙනවා හැදලා නැහැ නේ. ඔව් ගැප් එක දැන් කොතනද තියෙන්නේ? ගැප් එකෙන් ප්‍රෙස් වෙන්න ඕනේ. ගැප් එක අර පැත්තේ තියෙනවා. දාන්න. හරිද? එකක් හරි. එකද දෙකද? දෙක කියන්නේ මෙන්න මේ අනිත්‍ය
එක ඔයිල් එක බසන හරි. ඔයිල් එක බසන දැන් දැක්සා මේක අර. මේක හැදිලා තියෙන්නේ. තමයි. හරි. හරි. ඇති හරිනේ ඒවා තියලා තිබිච්ච. උන්න මේ විස් දෙක හරිනේ. හරි. එයාම වෙලා නැහැ. එයා තෙල් ඕනේ. තෙල් ටිකක් දාන්න වෙයි. උන්න ටිකක් දාන්න. නේ. ඩයිමන්ට් එක තමයි. තෙල් නම් දාන්න බා. උතන හරි. හරි. තෙල් ටිකක් දාන්න. දැන් තෙල් ටිකක් දාන්න. දානවා හොරයි වගේ. ඔව්. දාන්න. මේ උඩ ගා ගන්න එපා. ප්‍රශ්න හොරයි. දැන් වටේ ගියා නම් ඇති. පිනගතියි. වටේ මොකක්ද? ඒක දුවන කලින් මෙන්න මේ හරි කරගන්න. චේන් දාන්න පස්සේ නේ. ඔව්. මේක ගැලවෙන්න බලන්න. ගන්න. කොහොම මෙහෙ ටයිට් වෙනකොට හරියයි. ඉස්සෙල්ලා මූලික ෆිට්නස් එක දෙන්න. හරි. හරිද? අල්ලගත්තා. දැන් ගන්න. දැන් මෙන්න මේ ඇනේ දාගමු. නිකන් කරකෝ. ඉතින් කරකේ. කාමල් කරේ ගියා. දෙමන හැල. ප්‍රෙෂර් එක හොඳද? මේක කුණුවා. ඔය මේ වැඩි බීදාලා මේකට ගටර ගන්න එපා. බුද්ධ වැඩි ආවේ පොඩ්ඩක් ඒක අහක් කරන්න. නෑ රෙද්ද. නෑ මේ තියෙන්නේ පේන්නේ නැද්ද? මේ තියෙන්නේ උඩට අර ප්‍රෙෂර් ආවන්නේ. ඒක කිලිට් වගේ. ඒකයි. කුඩු. දැන් මොකද කරන්නේ? දැන් රෝලර් චේන් ඔක්කොම දාගත්තා. රෝලර් එකත් ඇටින් දාන්න. පස්සේ ඒක පස්සේ දායත් හෙඩ් එක දාමු. හෙඩ් එක දාන්න. දැන් දානවා. ඕක දාන්න ඕනේ. හෙඩ් එක රෝලරේ දාන්න ඕනේ. දාන්න ඕනේ. රෝලරේ මෙහෙම දාතේ. පුළුවන්. රෝලරේ දාන්න ඕනේ. ඒ ඔක්කොම පස්සේ දාත හැකියි. හෙඩ් එක හයිකට. හෙඩ් එක හයි කරගන්න ඕනේ. මේව හයි කරගන්න බෑ. අර හත් ස්කේල් මොකද? ඒක මේ මෙතන කෑල්ල. මේක මෙතනට හරියනවා මම දැන්. ඒක දාමු. එහෙම දාලාද? මේ දැන් හෙඩ් එක ගන්න පොඩ්ඩක්. හෙඩ් එක මේක දාලා අරින්න එකක් දාලා. එතනට වලල්ලක් ඕනේ. ඒ වලල්ල මේක. ඒ යටින් තියාගන්න. ඒකෙන් දාලා. දී යනවට වැඩි. ඈ? මේ වලල්ල මේකට වැටෙන. වෙන මේ කෑලි කොහෙටද දැක්කේ? මේ කෑලි. මේ දෙකක් තියෙනවා නේ. මේ දෙක. මේ දෙක බහිනවද? ඒක ඇතුලේ බහිනවද ඔකේ?
මේ සුද්ධ කරලා දෙන්න ඇතුළ පොඩ්ඩක් භූමිතේ. පින්සල හරි පැත්ත. පින්සල දුන්නා නේද? නෑ මම පින්සල ඔය පැත්තට දුන්නා. උඩ රෙද්ද පිට. නෑ මේක මේක ඒක බහිනවා කියලා. මොකයි? බහින එකට යන මේක වෙන්නේ මේක නැහැ. ඒක. අඩුද? එකක් දාගන්න පුළුවන් හොඳයි. නෑ නේ දිබ්බඩුනේ. ඒ මට ඒ බෝර් එකේ තිච්ච දෙක ඉල්ල ගන්න බැරුණා නේ. දෙකක් තිබුණානේ මේ බෝර් එකේ. අලුමිනිය ගලවනවානේ. අපි බයිසිකල් ගලවනකොට නම් මේ දෙකේ විතරමයි තිබුණේ. ඔව් ඒ කියන්නේ ඉස්සෙල්ලා ෆිට කරනකොට ඒ වගේ වෙලා තියෙනවා. ඒක අලු ෆිට කරනකොට එහෙම වුණා නැහැ. වයන් කා ඉස්සෙල්ලාම කරනකොට අපිනේ කරේ මේ බයිසිකලේ. නෑ මුල්ලේ ඕල් බයිසිකල් අපි චුට්ටක් උස්සන්න. ඒ රෝඩ් තියෙනවා. වන්නගමන්න ගොඩක් දාන්න. ඊගාන්ට එලක් ගන්න එලක් ගන්න වෙයි. දෙන්නකොට ගෑස් කට් පැකින් එක දාගමුනේ. මෙන්න මේක මෙතන නේද? අන්න හරි. ලොකුයි හැබැයි ඒකනේ. හරක වැටෙන්නේ කොතනද? නෑ කමන්නේ. ඒක එහෙම තිබුණාට කමන්නේ. මොකද දන්නවද? මෙහෙමනේ වැටෙන්නේ. ඒක ගෑස් කට් එකට වැටෙනවා දැන්. නෑ නෑ. ගෑස් කට් එකට වැටෙන්නේ. දැන් මෙතන මේකනේ. හරි දැන් ගෑස් කට් එකට ඕක වැටෙනවා. ඔව් මේ ගෑස් කට් අන්න එක. එහෙම හරියන්නේ. ඒතකොට හරියනවා. අරක ඉන්නේ කොතනද මේ? මේක ඉන්නේ මෙතනට. කොහෙද? මෙයාට. යා. හරිනේ. ඒතකොට හරි. ඒ ඔයිල් දුවන හරියද? ඔයිල් දුවන. මෙතන? ඔව්. තෙල් එනවනේ. මේ යට එකේ නෙතෙල්. එහෙනම් ඒක මෙතනට දාන්න. මේ ගැප් නෑ ඒක උතන්ට දාන්න ඕනේ. ඒක එහෙම තියදී හයි වෙන්නේ. ඔව් මේ වෙන එකට ගන්න පොඩ්ඩක්. මේ වටේම ගන්නවා. ඇතුළට වැඩි කරලා. මේකෙත් ගොඩක් ඇතුළට දාගන්න. තෙල් යනවා. ඕකේ ගන්න. කැල් දෙක දාන්න. දැන් එන්නේ. අර රින් එකම කිව්වේ මේකට දාගන්න කියලා. කොහොමද ඉතින් කොහොමද ගන්න? කොහොමද ගන්න? රින් එක අර එකට හයි වෙනවා ඒක. මෙතනට එන්නේ ගන්න ගන්න මෙතනට. මෙතනට එන්නේ නැහැ. මේ හරිය ගන්න ඕන. මේ හරිය කරගන්න. මේ යනවා නේද? ගාලා දාන්න ඕනේ. මේ හරි. ඔව්ම ගන්න. කොහේ හරි හයි වෙනවද දන්නේ නැහැ. මේ හරි වටේ ගන්න.
කියලා වැඩි වුණාම නිකන් හරි මේ වටේ හරියට ගන්න වටේ ගන්න මේ තව ගන්න නේද තව ඇතුළ අන්න එහෙම හරි එහෙනම් දැන් මෙතන තමයි සුට්ටක් ගන්න අපේ රයිට් එහෙම දාන්න චේන් එක දාගන්න පුළුවන් නේද මේකත් යනවා බලනකොට මේ හරි කෑලි හරිනේ ඔක්කොම මේක හරි ආයෙ තුවින් එක හරි මේ දෙක හරි උඩට උඩ හිටියද අපර නෙමෙයි දෙක විතර බැසල් බැස දැන් හරිනේ ඒ රොඩ් ඔක්කොම බැසනේ මටින් බලන්න අනිත් තැනේ දෙන්න මට දාපු බුෂියෙන් බැසන් මෙතන ඇනේ දෙන්න කොහෙන්නේ මේක තද කරගන්න ඕනේ දැන් ඒ ඕනේ ඔව් උතන පැකින් එකක් එනවා මෙතන පැකින් එක ගන්නවා ගන්න මේ ටික ගන්න මේ වටේ ගන්න ඊළඟට උතන ඇනයි නට් ප්‍රෙෂර් තිබුණාද ඔය ගෑවිල හරි ඒක ගන්න ඒක උඩ පැත්තේ මේ පැත්තේ ඒක ගන්න ඒක තියෙන අප්සයිඩ් එක ඔව් ගන්න අයිඩියා නේ ඔව් උඩ ගන්න පැත්තේ කොහෙද අරිස්තන්ද කොට සෙල්ලත් එහෙද ගියේ නෑ ඉස්සෙල්ල ගියේ ලින්ක් එක හරි ඇද්ද හරි අප්සයිඩ් එක දාන්න ඔක්කේ නියම හරි ඉතින් දාන්න එන මේ අර ඔයිල් එක කොහොමද තිබුණේ ඔයිල් වොෂර් එකයි මේක ඔයිල් ස්ප්‍රින් තියෙනවද නෑ නෑ ඒක දකුණේ තිබුණේ ඔයිල් එක ඕක දාන්න ඒක බලන්න මෙතන වගේනේ මෙන්න මෙතන තමයි තිබුණේ ඒක ගන්න මොකද කියන්නේ මේ වගේ තැනක තිබුණේ මෙහෙන් ආව හිලනේ ඔව් නගන්න මෙතනටත් නට්ටයක් දෙන්න හරිද සාමාන්‍යයෙන්